බාලි වල දවස් දෙකක් එකපාර බලමුද? ඉතින් මේ පළවෙනි දවසේ අපි ගියා කට්ටියම එකතු වෙලා බාලි වල තිබ්බ වෝටර් පාක් එකකට. ඒක පට්ටම පට්ට ෆන් ප්ලේස් එකක්. ඔයාලා බාලි යනවා නම් අනිවාර්යෙන්ම යන්න. මම දැකපු ලස්සනම ලොකුම සහ මාර විදිහට පිරිසිදු තැනක්. ඔයාලා කියන්නේ ටොයිලට්ස් එක්කෙනෙක් යූස් කරපන් පස්සේ අනිත් එක්කෙනා යන්න කලින් ක්ලීන් කරන්න කට්ටියව දාලා තියෙනවා. ඒ තරම් මාර පිරිසිදුයි. අපි හොඳ ෆන් එකක් ගත්තා පළවෙනි දවසේ. ඉතින් අපි ඒක මෙයා කරලා ඉතින් අපි ගෙදර ගිහිල්ලා එදා දවසට කරේ අපි එච්චරයි. ඉතින් පහුවෙනිදා අපි උදේ පාන්දර නැගිට්ටහම අපේ විලා එක මෙන්න මේ වගේ. අපි උදේ පාන්දර 7ට විතර නැගිට්ටේ. ඊට පස්සේ කොල්ලෝ ටික මෙයාලගේ තියෙනවා ලොන්ඩ්‍රි සර්විසස්. අපි කොල්ලෝ ටික එකතු වෙලා අපේ ඇඳුම් ටික ඔක්කොම අරන් ගිහිල්ලා මෙයාලට බාර දුන්නාම මෙයාලා හෝදලා ඩ්‍රයි කරලා ඒක ලස්සනට නමලා පැක් කරලා දෙනවා. ඉතින් ඔන්න දෙවෙනි දවස. දෙවෙනි දවස ගියා අපි ඇත්තටම සූ එකකට. ඉතින් අපේ පොඩි එකේ හිටියනේ ඉතින් එයාට ඇත්තටම සත්තු පොඩ්ඩක් බලන්න ඕනේ හින්දා අපි සූ එකකට ගිහිල්ලා ආයේ ගෙදර ඇවිල්ලා ඔයාලා කවුරක්වත් දකින්නේ නැති මේ වීඩියෝ එක පොඩ්ඩක් වයිරල් ගියා. අපි මේ වගේ පොඩි ආතල් එකක් අරගෙන එදා දවසේ හවස පොඩි රෙස්ට් එකක් අරගෙන ඊට පස්සේ අපි සෙට් එකම ගියා රෑට කන්න. ඉතින් රෑට මෙයාලගේ ලස්සන රෙස්ටොරන්ට්ස් ගොඩක් තියෙනවා. අපි එකක් තමා try කරේ. කෑම අතින් ගත්තොත් නම් මෙයාලගේ 10 out of 10. අපි ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. ජය වේවා.